සුබ දවසක්. ඔන්න ඔයාලට අදත් වටිනා කියන රැකියා පුරප්පාඩු රැසක් අරගෙන ඇවිල්ලා තියෙනවා. බලන්න ඔයාලා හොයන රැකියා පුරප්පාඩුව මෙතන තියෙනවද කියලා. තිබ්බ නැතුනොත් මතක ඇතුව කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් විදිහට ලියලා තියන්න මොන වගේ පළාතකින්ද මොන වගේ රැකියාවක්ද හොයන්නේ කියලා. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු මේ රැකියා විස්තර මොනවද කියලා බලන්න. කුවේට් රැකියා ඇබෑර්තුවක් තියෙන්නේ ගෘහ සේවික ඇබෑර්තු 071 32 32 345. Kuwait රාජ්‍යයේ රැකියා ඇබෑර්තු කියලා තියෙන්නේ. සාත්තු සේවිකා, ගෘහ කෝකිවරු, ගෘහ සේවිකා ළමා සුරංකින්නන්. ඉතින් මේ අංශ කිහිපයක් බඳවා ගන්නවලු. 070 100 64 02. කොළඹ වරායේ විදේශ නෞකා නඩත්තු අංශය 074 33 65 297. ආරක්ෂක ඇබෑර්තුවක් තියෙන්නේ 076 130 25 27 076 295 91 බොරලැස්ගමුව බෙදා හැරීමේ ආයතනය සඳහා වේකන්සි රැසක් කියලා තියෙනවා. ලොරි සහායක, ගබඩා සහායක රියදුරු 077 296 30 51. ආහාර අලෙවි සහායක 077 371 27 70 කතා කරලා බලන්න. කාන්තාව ඔබට ගෘහපාලිකා ඇබෑර්තු රැසක් කියලා තියෙනවා. 078 1000 0 10 037 20 96 777. මීළඟට ස්වයං රැකියා ආයතනයකට නිවසේ සිටම ඉටිපන්දම් නිෂ්පාදනයට බලන්න කෝල් කරලා 075 227 88 19 ස්වයං රැකියාවක් කරන්න කැමති නම් ඉටිපන්දම් නූල් මෙන්න මේ වගේ දේවල් නිෂ්පාදනයට මෙයාලා සහයෝගය දෙනවා බලන්න.